අක්කගේ මූණේ චූටි දත් දෙකකුත් තියෙනවා. අනේ අක්කේ මට මොකක් හරි දෙන්නකෝ ඔතනින්. ආ? මොකද්ද ඕනේ මට? අනේ මටත් මේ තේත් එකක් හරි දෙන්නකෝ. මං අහලා තියෙනවා මේ ගේම් එක බිප් කරන්න පුළුවන් කියලා. ආ අක්කේ? ඉන්නවා මෙයාට ගාන්න. එයා දිව්වා. අනේ අක්කා ඇයි කතා කරන්නේ නැත්තේ? හරිද? අනේ ඈන්නේ නැතුව ගියා. දැන් ඈනවා. ආ මට සිග්නල් නෑ මෙහෙට වහිනවා. ආ අක්කට බැයිද අක්කේ අක්කා පොප් අප් කරපු දවසට මට බිප් එකක් දෙන්න. මොත් ටික. අම්මෝ මියෝල ගාව පැස්සෙව්වත් තියෙනවා. අනේ අක්කේ ඕකේ නම මොකද්ද? අනේ අක්කි ඔව ටික දාලා පෙන්නන්න මට ඉතින් බොස් එකක් ගහගන්න. ඉන්නකෝ ඉතින් බොස් එකක් ගහගන්න. මං යාළුවන්ට පෙන්නනවා. මේ ගන්න එකක් ගන්න. ඒ කියන්නේ අක්කේ? හොඳට. ආ මේකෙන් ගහන්න කියලාද කියන්නේ? මං මේ ගත්තා. මේකෙන් මේ ආ ඉන්න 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 එහාට ගහන ඉන්න. ආ ඉන්න එහාට ඉන්න අක්කා දීපු මේ තූක්කුවෙන් ගහන්න. අනේ එයා දුවනවනේ. ඒ අනේ අයියේ ඊයට නම් අර ඔයා කියපු විදිහ මං උඩට ඉත්තුවා වෙඩි තියෙන එක. ඊයට ලතු පාට එව්වක් ගියා. ඒ විදිහට මම අර අර වෙඩි තියෙන එක උඩට උස්සන්නද? ඔව් උඩට උස්සලා ගන්න. ආ ඉන්න මං මෙහෙම ස්කෝප් කරලා නම් ගහන්න දන්නවා. මට එහෙම අක්කා කියලා දුන්නා. ආ ආ මේ මේ ළඟ ගහන ගන්න කරන් යන්න. ආ ආ මේ ගන්න කරන් ගිහලා අර ගන්න. ආ අල්ලි. සති සිග්නල් නෑ ඔයාට. ඉන්න අනේ අක්කි කී ඉන්නකෝ ඇහෙන්නේ නෑ. ආ ටච් කරන්නකෝ මේ ලියුම් කවරේ. ආ අලි ටච් අම්මෝ ඔක්කො මට බිප් එක දීලා නටන එක. අනේ ඔක්කේ ගොඩක් පින් අක්කට. අනේ ඒක මට දැන් නටන්න පුළුවන්. A few moments later. තිබ්බ එක නේද යුරුප් කරන්න? කොතනද? අම්මා දුර. කවුද වස්සේ? මුන් ඒ බවුට් එක වල්ලා. Honestly, I don't know who the fuck to trust. Is he my friend or my foe? I'm a ex, dro, yeah, she give me that clear. හරි බං එල කියලා අදත් පිළිගන්නවා ගෑස් ගේමින් YouTube channel එකට කොම්බල කරලා ඔක්කොම. හම්බෙන් හම්බෙ සචිනි බබා. ඕකේ. හොඳ හොඳ සෙල්ලම් එළි වෙන ජාමට චුට්ටක්වත් ස්කිප් නොකර බලන්න නෑ අද ඔයාලා. එච්චරයි එච්චරයි එච්චරයි. හරි බං එල වීඩියෝස් එකට යන්න ඉස්සෙල්ලා මොකද්ද? ෆස්ට් කමෙන්ට් 2 කමෙන්ට් ආදරේ හිතෙන කමෙන්ට් 5 කමෙන්ට් 2 කමෙන්ට් 6 කමෙන්ට් ඔක්කොම කමෙන්ට් ටික ඔන්න දාලා දෙනවා. ආදරේ ආදරේ ගෑස් එක වචනෙන් කියන්න කොල්ලේ. මැරිලා පැය 25ක්. ඕකේ. මැරිලා පැය කීයක් ආදරේ ගෑස් එක? මැරිලා පැය 25ක් අද. හරි බං එල අද වැඩි කතා නැතුව වීඩියෝස් එකට කෙලින්ම යමු. ඔයාලා ආසාවෙන් ඉන්නේ සචිනි බලන්න ආතල් කෝටියක් තියෙනවා. මේක නම් කොල්ලන් චුට්ටක් ස්කිප් නොකර ඔයාලා බලන්නේ නෑ කියලා මම දන්නවා. මොකද ආතල් කෝටියක් තියෙන වීඩියෝස් එක පට්ට ආදර්ශයක් ගන්න පුළුවන් වීඩියෝස් එක. හරි බං එල චුට්ටක් ස්කිප් නොකර බලන්න ආතල් කෝටියක් සහ අනිවාර්යෙන් චැනල් එකේ අනිවාර්යෙන් මේ චැනල් එකේ ඉක්මනින්ම මොනවාද කරන්න ඕනේ? 100k යන සබ්ස්ක්‍රයිබ් බටන් එකට ෆයින් පොර ගහපිය යකෝ. තව පොඩ්ඩක් තියෙන 100k වලට. හරි බං එල ඉක්මනින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපල්ලා. ඒ වගේම බෙල් අයිකන් එක ඕල් දාගන්න ඕනේ. ඕල් දාගත්ත තමන් චැනල් එකට වීඩියෝස් එක ගමන් නොටිෆිකේෂන් තොප ඔළුව ගාවටම එන්නේ නැත්තම් නොටිෆිකේෂන් එන්නේ නෑ කොල්ලේ. චැනල් එක අවුලක් තියෙන නිසා තමයි වීඩියෝස් යන්නේ නැත්තේ. ඒ නිසා පුළුවන් කොල්ලෝ කොල්ලෝ ටික වීඩියෝස් එක හතර වටේ ෂෙයා කරලා දෙන්න ඕනේ ගෑස් එකේ නාමෙන්. ඕකේ ගෑස් එකේ නාමෙන් අනිවාර්යෙන් වීඩියෝස් එක ෂෙයා කරවලා ආදල් කෝට්ටෙත් තියෙන වීඩියෝස් එක. වීඩියෝස් එක ගන්න ඉස්සෙල්ලා මම කියන්න ඕනේ මොකද්ද? අයිඩි එකට ටොප් අප් කරගන්න නම් සල්ලි දාලා විනාඩි දෙකක් ඇතුළත. විනාඩි දෙකයි හරිද? තුනක් වෙන්නේ නෑ. ඕකේ. විනාඩි දෙකක් ඇතුළත මම ටොප් අප් කරගන්න ඕන. පට්ටම ස්පීඩ් එකෙන් ඔන්න දාලා දෙන ඩයල් පෝස්ට් එක. අක්කි බබාලා තමා බං ඉන්නේ උඹලට අක්කි බබාලා හොයන්නේ. මේ ගෑස් එකට මැසේජ් එක දාලා අක්කි බබෙකුත් ඉන්නවා. එකෙකුත් නෙමෙයි අක්කි බබාලා දෙන්නෙක් ඉන්නවා. හරි බං එල. ටොප් අප් ස්පීඩ්ම දාගන්න ඕන. ඔන්න දාලා දෙනවා. ඩයල් පෝස්ට් එක කොල්ලනේ සල්ලි දාලා විනාඩි දෙකක් ඇතුළත ඔයාලා අයිඩි එකට ටොප් අප් කරගන්න පුළුවන්. පට්ටම විශ්වාසවන්තයෙන්ම ටොප් අප් කරගන්න ඕන නම් ගෑස් එකට මැසේජ් එක දාන්න විනාඩි දෙකක් ඇතුළත ටොප් අප් එක අයිඩි එකටම දාගන්න පුළුවන්. ලංකාවේ අඩු මුදල සල්ලි දාලා විනාඩි දෙකක් ඇතුළත ඔයාලගේ අයිඩි එක ටොප් අප් කරගන්න හැකියාවක් තියෙනවා. PC එකක් හදන්න හීනෙට යන්න දෙන්නේ මේක තමා. පුළුවන් සෙට් එක ඉතින් ගෑස් එකෙන් ටොප් අප් කරගෙන ඉන්න. හරි බං එල. මේක නම් කොල්ලනේ ස්කිප් කරලා බලන්න නෑ කියලා මම අද ඔයාලා දන්නවා ඉතින්. මොකද ඉතින් මේක ආතල් ලෝකයක් බොයිස්. ගන්නවනේ ගෑස් එකේ වීඩියෝස්. ගෑස් එක ප්‍රැන්ක් වීඩියෝස් වලදී කටහන වොයිස් එකක් දානවා කියලා අහනවා. වොයිස් එකක් දාන්නේ නෑ බොයිස්. මෙහෙම කතා කරන්නේ. අනේ අක්කි බබ්බෝ. හරි මං එහෙම ඒ ගැන කතා කරන්න එපා. වොයිස් චේන්ජ් පාවිච්චි කරන ඒ ගෑස් එකේ හැකියාව ඕකේ. හූ හැකියාව. හරි මං එන අනිවාර්යෙන් වීඩියෝස් එක ෂෙයා කරලා දෙන්න. ගෑස් කොල්ලෝ ටික අනිවාර්යෙන්ම ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝස් එක යමු. ටොප් කරගන්න සෙට් එක ඉක්මනින් කන්ටැක්ට් නම්බර් එක තියෙන්නේ. කෙලින් WhatsApp message එකක් දාපන්. එහෙනම් බොයිස් අපි වැඩි කතා නැතුව අපි යමු වීඩියෝස් එකට. A few moments later. අපි බලමු මේක ලංකාවේ සෙට් එකක් සෙට් වෙයිද කියලා. බලමු මේකෙත් කොල්ලනේ සෙට් එක ලංකාවේ සෙට් එකක් ඉඳීද කියලා. Prove myself. Just one. Boys මේ යන්නේ අටවෙනි මැච් එක. මේකෙත් නෑ වගේ මට පේන්නේ ලංකාවේ උන්. මේකෙත් බැක් වෙන වෙන සීන් එකක් තියෙන්නේ. සෙට් වෙන්නේ කොල්ලනේ බොට් මැච්. පා වෙනවා දැන් නම් කොල්ලනේ ටැංක් කෙරෙල්ල අමාරු ඕන උඹලට තේරෙනවා මේකෙත් බැක් වෙන්න වෙයි. අම්මා ලංකාවෙන් වගේක් ඉන්නවා වගේ කොල්ලෝ මයික් ඔන් කරමු. අඩෝ අඩෝ කෙල්ලෙක් කනකොට යනවා. ලංකාවේ නපුර ගිහින් ඇහෙනවද? කතා කරන්නෙත් නෑ බං. ඇලෝ ඇහෙනවද මාව? ඔව් ඇහෙනවා. අනේ ලංකාවේ කට්ටියක් හම්බෙලා අප්පා මලු මලු. කවුද? අයියෝ. අනේ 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 ඇන්ටි කෙනෙක් දේ කතා කරන්නේ. අනේ මේ ගෑනු ළමයි කටහඬක් ඇහුණා ඒකයි ඇහුවේ. ගෑනු ළමයි ගේම් ගහනවද? මම හිතන් හිටියේ අපේ නැන්දගේ දුව විතරයි ෆ්‍රී ෆයර් ගහන්නේ කියලා. මේ නැන්දගේ දුවගේ ඇකවුන්ට් එකෙන් තමයි මම මේ ෆ්‍රී ෆයර් ගහන්නේ. අනේ තාම 14යි. පොඩි උන්. ඒ BR ගන්න නෙවෙයි දැන් මේ. ඔව් BR ගන්න නෙවෙයි බං වැටලා තියෙන්නේ. ඔය සෝම්. අනේ ඔයාලා මට පේන්න එන්නකෝ මට පේන්නේ නෑ. ඔය කොහෙද ඉන්නේ ඔය? මම මේ මුහුදේ වතුර නෑ. අනේ මේ අයියේ එක්කෙනෙක් එනවද කොහෙද මට ගහන්න. ඉන්නකෝ මම එයාට කොහොම හරි ගහ ගන්න. නෑ ඔය කිඹුල්. ආ එයා මැරුණා එයා මැරුණා. අනේ එයා මැරුණා. එක්කෙනෙක් මැරුණා. නොක් එක කිල් කරාද? ඉන්නකෝ එයාට ගහන්න. ඉන්න එයාට කොහොම හරි ගහ ගන්න. මේකෙන් ගහන්න පුළුවන් ඔය වදින සීන් එකක් තියෙනවනේ ඉන්න බං. ආ මලු මේ ඉත්තෝලේ නිවාඩුවට අනේ මේක මං ආයේ දාගත්තේ. එකත ඔයා කියන්නේ ගිය සතියේ මං දාගත්තා. අම්මා පන්ති යන්නේ නෑ කියලා මට බැනලා ෆෝන් එක අරගෙන මේක කැපුවා. මම දැන් මේ ඉත්තෝලේ නිවාඩුවට දාගත්තේ මේ ගේම් එක ආයේ. ආ එහෙමද? මට ලංකාවේ කට්ටිය හම්බ වෙනවා ඉඳලා හිටලා එයාලා බයිනවා නේ. මොකද්ද වචනයක් කියනවා. මොකද්ද බොතලද බොතල මොකද්ද එහෙම එකක් කියනවා. බොටා බොටා කියලා කියනවා. ඒ මොකද්ද අයියේ? අම්මෝ මේ ඉන්නේ මේ ඔක්කොගේ අත දිලිසෙනවා. ඔය මේ අක්ක පොප් අප් කරන එක්කෙනෙක්ද? අම්මෝ අනේ නෑ අනේ මට ඒව ටික දාලා පෙන්නන්නකෝ ඔයාලා ගන්න තියෙන පිමුවල් ටික. අම්මෝ මියාලා ගාව පැස්සෙව්වක් තියෙනවා. අනේ අක්කි ඕකේ නම මොකද්ද? අනේ අක්කි ඔව ටික දාලා පෙන්නන්න මට ඉතින් පොස් එකක් ගහගන්න. ඉන්නකෝ ඉතින් පොස් එකක් ගහගන්න. මං යාළුවන්ට පෙන්නනවා. අම්මෝ අක්කි තොගත් ටොප් අප් කරන එක්කෙනෙක්ද? අක්කි ඇහෙන්නේ නෑ අක්කි ඔයා කියන දේ. අම්මෝ මේ මියා බිබ් ගහන එකක් තියෙනවා මෙයාට. මං YouTube එකේ දැකලා තියෙනවා. අනේ අම්මෝ ඔයාලා නම් ගොඩක් පොප් අප් කරන කට්ටියක් නේ. මේ මෙව්වා තියෙනවා මේ මේක මේක. අම්මෝ මේ අක්කි තමා මලු. අම්මෝ අයියෝ ඕකේ නම මොකද්ද? ඕක මට බිබ් කරන්න බැයිද? ඔව් නෑ නෑ. අනේ ඔයාලා නම් ගොඩක් හොඳ කට්ටියක්. ඒ කවුද මල්ලි? අර එනිමිත් දුවගෙන ගහන්න උඩ. කෝ? අර ගේ දුවලා ගිහින් ගහන්න, දුවලා ගිහින් ගහන්න. කොහෙටද ගහන්නේ? අනේ මට කියලා දෙන්නකෝ මම එහෙම ලොකුවට දන්නේ නෑ. මගේ පස්සෙන් එ, මගේ පස්සෙන් එ. අනේ ඔයාලා විතරයි මට මෙහෙම කියලා දෙන්න, අනිත් කට්ටිය බයිනවා. වලියක් එක. ඉන්නකො මම අර කොහොම හරි අනේ යා දිව්වා. තව ඉන්න, තව ඉන්න, දුවන් ළඟට එන්න, ළඟට එන්න, ළඟට එන්න. ඉන්නකෝ. ආ මං මෙයාට ගහන්න ඉන්න. ඉන්න. අනේ ඔයාලා ගහන්න බෑ, එයා දුවනවනේ. ඉන්නකෝ මං අර කොහොම හරි ගහ ඉන්න ඉන්න. ආ ඉන්න. ඉන්න. අනේ එයාට වදින්නේ නෑ මේ ඇයි අයියේ මේකෙන් ගහන්න බැරි? මේ එයා මට ගහනවා. අනේ අක්කේ මේකෙන් ගහන්න බෑ, මේ දුර මේ මේකෙන් ගහන්නද මම? ඔය ලොකු එකේ. අනේ එයා දුවනවා. ඉන්නවා මේ අර කොහොම හරි ගහ ගන්න. අලි එයා මැරුණා. අක්කේ එයා මැරුණා. අනේ අක්කේ එයා මැරුණා. ඔය වැඩ නෑ කියලා. මේ ගන් එකක් ගන්න. ඒ කියන්නේ අක්කේ. හොඳට. ආ මේකෙන් ගහන්න කියලාද කියන්නේ? මං මේ ගත්තා. මේකෙන් මේ ආ ආ උඩ ගන්න. අර ගන්න. උඩ එකෙක් ඉන්නවා. ආ ඉන්න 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 එයාට ගහන්න ඉන්න. ආ ආ, ඉන්න එහාට ඉන්න අක්කා දීපු මේ තූක්කුවෙන් ගහන්න. අනේ එයා දුවනවනේ. දුවන් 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 ළඟට ගිහලා ගන්න, ළඟට ගිහලා ගන්න. ඉන්නකෝ. එයා දුවනවා. ඉන්න මං උඩ පැන පැන යන්න. මල්ලි. ඔව්. දුවද්දී ගන් එක අතෙන් අතෑරලා දුවන්න. එතකොට හයියෙන් දුවන්න පුළුවන්. කොහොමද අක්කේ එහෙම යන්නේ? අනේ මට මම මේක දන්නේ නෑ. ඕනි ඔක්කේ එයා මැරුණා. එයත් මැරුණා. ආ තව එක්කෙනෙක් එනවා, තව එක්කෙනෙක් එනවා. දැන් මල්ලි ඔයා වෙඩි තියන ගමන්, වෙඩි තියන ගමන් උඩ ඩ්‍රැග් කරන්න. ඒ කියන්නේ උඩ වෙඩි තියන්න මෙහෙම. නෑ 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 නෑ. වෙඩි තියන ගමන් ෆයර් බටන් උඩට උස්සන්න. නෑ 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 නෑ. අලි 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 එයා මැරුණා. එයත් මැරුණා. අනේ අයියේ දැන් මම කී දෙනෙක්ට ගැහුවද? ඔය ඔයා බලන්න දන්නවනේ. මං දන්නේ නෑ අයියේ. ඔය ඔයාගේ ඩිස්ප්ලේ එකේ. අනේ අයියේ ඊයට නම් අර ඔයා කියපු විදිහ මං උඩට ඉත්තුවා වෙඩි තියෙන එක. ඊයට ලතු පාට එව්වක් ගියා. අරටත් ගන්න, අරටත් ගන්න. ඒ විදිහට මම අර වෙඩි තියෙන එක උඩට උස්සන්නද? ඔව් උඩට උස්සලා ගන්න. ආ ඉන්න මං මෙහෙම ස්කෝප් කරලා නම් ගහන්න දන්නවා. මට එහෙම අක්කා කියලා දුන්නා. ආ ආ මේ ළඟ ගහන ගන්න කරන් යන්න. ආ ආ මේ ගන්න කරන් ගිහලා අරයට ගන්න. ආ අලි. මේ ගන්න එක. අනේ ඔයාලා විතරයි මට මෙහෙම කියලා දෙන්නේ අප්පා. මේකෙන් මොනවද කරන්නේ? ඒ ඔය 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 ළඟ ගහන. අම්මෝයි ඔయ్యి ඔන්න ඔයා කියපු විදිහට උඩට ඉත්තුවට පස්සේ එයා මැරුණා. ඒකට තමයි හෙඩ්ෂොට් කියන්නේ මල්ලි. අම්මෝ අනේ අනේ ඔයාලා ගොඩක් හොඳ කට්ටියක් අප්පා. මට වෙන කට්ටිය හම්බුනම් බයිනවා. මල්ලි ඉක්මනට මෙතන එන්න. මල්ලි ඉක්මනට දුවලා මෙතන එන්න. කොතනටද? මෙතන එන්න. ආ දැන් පරක්කු වැඩි. දැන් පරක්කු වැඩි. කමක් නෑ මේකේ තියෙන ගන් එක. ඔය මේකේ තියෙන ගන්. අලි. ආ ගන්න ගන්න. අරන් අරන් ගන්න. ඉන්නකෝ යටක් ගන්න කොහොම හරි. අනේ ඔයාලා නිසා තමා මං මේ ඉන්න ඔය මේ වෙඩි තියෙන ඔය කොටින්ට ගහන්නේ. නැත්තම් මට කොටින්ට ගහන්න හම්බෙන්නේ නෑ, මට බයිනවා අනික් කට්ටිය. මේ කොටේ නංගි කෙනෙක් ඉන්නවා. අලියා මැරුණා. ආ ඔව් අක්කේ, ඔව් අක්කගේ අනේ අක්කේ එක පාරක් අක්කගේ ඉමෝට් ටික දාලා පෙන්නන්නකෝ. මට ඉතින් තොට් ගාලා මට යාළුවන්ට පෙන්නන්න එක පාරක්. අම්මෝ මේ බලන්න ඔක්කා ගාවට පැස් කරපු ඔක්කොම තියෙනවනේ. අනේ මලු මෙව්වද ගොඩක් සල්ලි ගියා අක්කේ? ගොඩක් ගියා ගොඩක්. අක්කා මොකක් හරි බැංකුවකද වැඩ කරන්නේ? අව්වට ගොඩක් සල්ලි යනවා කියලා අපේ පන්ති යාළුවෝ කියනවා. මල්ලි ආයෙ කෙනෙක් කෙනෙක් ගන්න. ආ ඉන්න මම එයාට ගහලා එන්න. ඉන්න අර අයියා කියපු විදිහට උඩට උස්සන්නම් ඉන්න. තිබ්බා. අම්මට සිරි. අයියේ දැන් නම් පුළුවන් අයියේ දැන් ඔලුවට යනවා. අනේ මල්ලි මල්ලි මේ මල්ලි මේ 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 කෑල්ල හයි කරන් ගන්න එක. මේ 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 කෑල්ල මේ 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 මං කියපු පටන් ඒක ගත්තා මම. දැන් ඕකෙන් එම් කරලා ගන්න. එම් කරලා ගන්න. එම් කරලා ගන්න අරයට. මේ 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 ඉන්න මං ගහන්න. එයා දුවනවනේ. ඉන්න මම පස්සෙන් එලවලා හරි ගහන්න. ඉන්න. ආ එයා මැරුණා. අනේ අපිට නම් මේක නම් දිනන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. තව එක්කෙනෙක් ඉන්නවා මල්ලි. කෝ ආ අලියා දැක්ක දැක්ක. ඉන්න අර අයියා කියපු විදියට ගහද්දි තමයි ඔළුවට යන්නේ නේ. ඉන්නකෝ මම මෙහෙම ගහන්න. ඉන්න. අලි. ඉන්න ඉන්න එයා දුවනවා. අලි අයියේ. අර මල්ලි අර අර දුර දුවන එක්කෙනා පේනවද? එහෙම කරලා ගහන්න. කෝ? මේ පැත්තට දුවන් යනවා. මේ පැත්තට දුවන් යනවා. මේ අලියා දැක්ක. අයියේ මම ගොඩක් දෙනෙක්ට ගහලා තියෙනවා. මේකේ මට පෙන්නනවා මෙතන රතු පාටට 10යි කියලා. අනේ. අනේ මගේ ෆෝන් එක ඉර වෙනවා අක්කේ. අනේ මේක 2GB RAM තියෙන එකක් අප්පා. අපිට එහෙම ලොකු සල්ලි නෑනේ. නැත්තම් මාත් පොප් අප් කරනවා. අක්කා ගොඩක් පොප් අප් කරන්න ඉගෙන ගත්තේ කට්ටිය YouTube ලාගෙන්ද? අනේ ඔයාලා නම් මලු අප්පා. අක්කගේ මේක එන ලස්සනයි. මේ මෙතන මොකද්ද තියෙන්නේ? අක්කගේ මූණේ චූටි දත් දෙකකුත් තියෙනවා. අනේ අක්කේ මට මොකක් හරි දෙන්නකෝ ඔතනින්. ආ? මොකද්ද ඕනේ ඔයාට? අනේ මටත් මේ තේට් එකක් හරි දෙන්නකෝ. මං අහලා තියෙනවා මේ ගේම් එක බිප් කරන්න පුළුවන් කියලා. ආ අක්කේ. ඉන්නවා මෙයාට ගහන්න. එයා දිව්වා. අනේ අක්කා ඒ කතා කරන්නේ නැත්තේ? හරිද? අනේ ඈන්නේ නැතුව ගියා. දැන් ඈනවා. ආ මට සිග්නල් නෑ මෙහෙට වහිනවා. ආ අක්කට බැයිද අක්කේ අක්කා පොප් අප් කරපු දවසට මට බිප් එකක් දෙන්න? අන්න දෙන්න. ලැබ්‍රරි ගියාම දෙන්න. ඔයා මාව ගන්නවද ඔයාලගේ හතර දෙනා ඉන්න එකට? අනේ ඔයාලා නම් ගොඩක් හොඳයි අප්පා. ඔයාලා ගාව තියෙන රිමෝට් මාර ලස්සනයි අපිට ඔව දාන තරම් සල්ලි නෑ අයියේ. අම්බෝ ඒව ලස්සන. ඔල ඔක්කොගේ රිමෝට් එකට තමයි මං ගොඩක් ආස. අනේ ඒව මලු. අක්කා ගාව නම් මලු රිමෝට් තියෙනවා. අනේ ඇයි අයියෝ ඔයාලා මෙතන හොඳ මට වෙන කට්ටිය හම්බුනාම බනිනවා. මාව ගන්නවද හතර දෙනා ඉන්න එකට ඔයාලා? අනේ මාව ගන්න හරිද? අනේ මාව අයින් කරන්න එපා. මාව ගන්න ඔයාලා හතර දෙනා ඉන්න එකට. අපි දින්න නේද? අනේ අපි දින්න මලු අප්පා. ඔය ඇත්තම එකෙන්ම රෙස්පෙක්ට් මටවත් කතා කරන්න දුන්නේ නෑ. මට ඇත්තටම සෙල්ලම් කරන්න කියලා දුන්නා. ඇත්තටම මේ වගේ ලංකාවේ කට්ටිය ඉන්නවා කියන එකක් පුදුමයි කොල්ලනේ. කෙල්ලෙක් වෙලා වෙන කෙල්ලෝ කොල්ලෝ හම්බුනාම ඇත්තටම කික් කරන එක කරන්නේ, කික් කරන එක බයින කුණු හarpේ. මෙයාලා එකෙන්ම රෙස්පෙක්ට් කොල්ලනේ. මට රික් දාන්න අපි ග්‍රුප් එකට යමු. ගයිස් කොල්ලෝ කොල්ලෝ ටික අනිවාර්යයෙන්ම මූ එයාලා ෆේමස් කරන්න ඕනේ. ලංකාවේ කොල්ලෝ කෙල්ලෝ ටික අනිවාර්යයෙන්ම මෙයා එක්ක ෂෙයා කරලා දීපල්ලා බලමු. මෙන්න මේ හිටියා. ඉන්න බලමු එහා පැත්තේ පෙන්වන්න ඕනේ අනිවාර්යයෙන්. මේ සෙට් එක පෙන්නනවා කොල්ලනේ. ඉස්සලා හම්බිච්ච කොල්ලොත් පෙන්නනවා. ඉස්සලා කොල්ලනේ සෙට් එක සෙට් වුණා ලංකාවේ. උන් කොල්ලනේ කෙලින්ම මට අමුතු ඉත්ත කුණු හarpෙන් බැන්නේ. ප්‍රෑන්ක් කෙල්ල ඇත්තටම එපා වෙනවා කොල්ලනේ. ඒක මට කියා ගන්න තේරෙන්නේ නෑ. තිත්ත කුණු හarpෙන් බැන්න ඒ වීඩියෝස් එක දැම්ම නම් කොල්ලනේ YouTube channel එකත් ඉවරයි. ඇත්තටම මට කතා කරන්න වචන එන්නේ නෑ. මේ අන්තිම වීඩියෝස් එක කියලා තමයි කොල්ලනේ මම ගියේ මේ මැච් එකටත්. අපි බලමු, අපි යමු බලමු. යා මාව ගනීද දන්නේ නෑ. ග්‍රුප් එකට ගියොත් අවුලක් එයිද? අපි යමු ග්‍රුප් එකට. එයාලගේ ෆුල්ද මන් දන්නේ. අපි යමු. ෆුල්ද? අනේ මේ අර ඉත්තලා හිටපු කට්ටියනේ. ආ මල්ලි. අනේ මං හිතුවේ නෑ ඔයාලා මාව ගනී කියලා. මට අපේ නංගි තමා කියලා දුන්නේ එතනින් යන්නත්. අර එහා පැත්තේ. ආ එහෙමද? ඔව් අපි රික් දාලා තියෙන්නේ ගන්න. කොහොමද ගන්නෙ කියලා දෙන්නකෝ. ඔය උඩින් පේනවද? මොනවද කියන්නේ කියන්නේ? ඔය වඩ මේ දකුණු පැත්තේ උඩින් පේනවද? දැසි රෝදයක් වගේ එකක්. අර මිනිස්සු දෙන්න ඉන්න එකද? ආ අන්න ඒ මිනිස්සු දෙන්න ඉන්නේ නේද? ආ ලියුම් කවලෙට එහා පැත්තේ තියෙන අලි ගියා. ආ අන්න. එතනට ගියාම වම් පැත්තේ යටම තියෙනවා බ්ලැක් ලිස්ට් කියලා සුදු පාට එකක්. ඒක නෙවෙයි, ඊට එහා පැත්තේ එකක් තියෙනවා නේ ඔය ඇප්ලිකේෂන් කියලා එකක්. ඒ අකුලයි PP ඒ අන්න එහෙම එකක් තියෙනවා. අන්න හරි, අන්න හරි, හරි. ආ හරි හරි. ඒකේ ගොඩක් කට්ටිය ඉන්නවද කොහෙද? දෙන්නෙක්ද? ඔව්. ඒකේ අපි කට්ටිය ඇති අර හරිය ටච් කරන්න එතකොට වගේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකට එනවා. ආ ඉන්නවා මලිය. බලලා හරිය ටච් කරන්න. අලිය ඔක්කොම එබුවා අලි. දැන් ඔයාලත් එක්ක ඕන වෙලාවක සෙල්ලම් කරන්න පුළුවන්ද? පුළුවන් පුළුවන්. ඕන වෙලාවක සෙල්ලම් කරන්න පුළුවන්. අනේ ඔයාලා ගොඩක් හොඳයි. ඔයාලා මට ඉමෝට් එකක් බිප් කළාද මේ මම නටනවා. මේකේ ඉමෝට් එකක්ද කොහෙද නංගි ගත්තේ ඔය ඒකත් නිකන් දීපු එකක්. අනේ ඔයාලා ගොඩක් හොඳයි අප්පා. අක්කේ ඔයාද මට දුන්නේ? ආ අක්කා මට බිප් එකක් දුන්නද මම නැටුවා මෙතන මං දැක්කා. මං ඔයාට ඉමෝට් එක. ආ නෑ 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 ඒ ගෲප් එක. අනේ ඇත්තටම අක්කි මට බිප් එකක් දෙනවද? මං දාන්නම්. අනේ ඇත්තම බොලු නේද මට කවුරුත් බිප් දීලා නෑ දැනට අප්පා. අනේ ඇත්තමද? අනේ ඇත්තමද? ඔව් ඒ අක්කාට ගිෆ්ට් එකක් දෙයි ඈ. අනේ ඔයාලා නම් ගොඩක් හොඳ කට්ටියක් අප්පා. අපේ නංගිත් සතුටු වෙයි. ඔයාලා තරම් හොඳ කට්ටියක් මං දැකලා නෑ. මට කවුරුත් දීලා නෑ. ඔයගේ බිප් දෙන්න කියලා ගන්නවා අරගෙන මාව අයින් වෙනවා. ඒ කියන්නේ ඇයි මං මෙහෙ වගේ ඔයාලගේ එකට එනවා හරිද? ආවට පස්සේ මං එකපාරට අතුරුදහන් වෙනවා. ආ ඒ එයාලා කික් කරනවා මල්ලි. ඒ කියන්නේ? ඒ කියන්නේ දැන් ගෲප් එකේ අයිතිකාරයට පුළුවන් ඔයාව ගෲප් එකෙන් අයින් කරන්න. ආ ආ මම එහෙම දන්නේ නෑ අයියේ ගොඩක් මේ ගේම් එක ගැන. ඒක ඔය ඉස්සරහට ඉගෙන ගමුකෝ. අනේ මාත් එක්ක සෙල්ලම් කරන්න එනවද හැමතිස්සෙම ඔයාලා? එන්නම් එන්නම්. අනේ මම රෑට විතරයි එන්නේ ගොඩක් මං පාඩම් කරනවනේ. බලන්න ගිෆ්ට් එකක් ආවද? කොහොමද බලන්නේ අක්කේ? ලියුම් කවරේ. ආ අක්කේ කොහොමද බලන්නේ? අර ලියුම් තියෙන ආ ඉන්න. ආ ඔව් ඔක්කේ මේකේ තියෙනවා. ඒක ගන්නෙ කොහොමද කියන්නකෝ? බික් එකක් දාලා අක්කා. අනේ කියන්නකෝ ඒක ගන්නෙ කොහොමද කියලා ඉක්මනට. මං ආසයි. ඒක ටච් මොකක්ද අක්කේ? ඒක ටච් කරන්න. සතිය සිග්නල් නෑ ඔයාට. ඉන්න. අනේ අක්කි කී ඉන්නකෝ ඇහෙන්නේ නෑ. ආ ටච් කරන්නකෝ මේ ලියුම් කවරේ. ආ අලි ටච් අම්මෝ අක්කා මට බිප් එකක් දීලා නටන එක. අනේ ඔක්කේ ගොඩක් පින් අක්කට. අනේ ඒක මට දැන් නටන්න පුළුවන්ද මේකේ දාලා? කොහොමද කියන්නකෝ? අනේ කියන්නකෝ ඉක්මනට කවුරු හරි. ඔයා ඔය අර ඔයාට පේනවද වම් පැත්තේ පල්ලෙහාම නිකන් F අකුරු දෙකක් තියෙනවා. ඊට එහා පැත්තේ තියෙන සාප්පුවක් වගේ එකක් තියෙනවා පේනවද ඔයාට? ඔව් ඔව්. ඔය තුවක්කුවකට කලින් තියෙන්නේ. ඔව් ඔව් ඔව්. අන්න ඒකට යන්නකෝ. ඉන්න මං නංගි එක දවසක් කරනවා දැක්කා මේකේ. ඉන්නකෝ බලන්න. ආ ඔව් ගියා අයියේ. ගියාට පස්සේ ඔතන ඔය මේ වම් පැත්තේ කොනේ ඔය ලිස්ට් එකක් තියෙන්නේ. ඒකේ ෆැෂන් එකට යටින් තියෙන ඉමෝට් කියලා එකක් මල්ලි. ආ තියෙනවා. කියලා එකක්. මේකේ දෙකක් තුනක් විතර තියෙන අනේ මේ අක්කා දීපු එක මට පෙන්නනවා. ආ ඒක ඔය ඇදලා නම් ඔය රවුමට දාගන්න. ඉන්න රවුමට පොඩ්ඩක් ඉන්න. ආ අලි දැන් දැන් ඕක ක්ලෝස් කරලා ලොබි එකට ඇවිල්ලා ඔයාට ඉමෝට් එක දාන්න පුළුවන්. ආ ඉන්න ඔල ඉමෝට් එක මේක තියෙනවා. ඒක එන ලස්සන අක්කේ. අනේ අක්කිට ගොඩක් පිං. අනේ අක්කා ගොඩක් හොඳයි. අනේ අක්කා නම් අම්මෝ අක්කා දිව්‍ය ලෝකේ යන්න ඕනේ. ඔය ඉමෝට් එක දාන්න බං. අනේ ඒක එන ලස්සනයි අක්කේ. ඒකනේ. අනේ අක්කේ ඔයාට ගොඩක් පිං ඒක මාර ලස්සනයි අනේ. හරි හරි හරි. මට මාර සතුටුයි. දිග රිමෝට් එකක් එව්වා ඔයාට. අනේ ඒක මලු. සතුටු. අනේ මං මේක අපේ පන්ති ඔක්කොටම පෙන්නනවා. ගේම් නෑ තව නැත්තම් මං මොනවා හරි එවනවා. අනේ අක්කට ගොඩක් පිං අක්කේ. මේ ඇටි මාත් එක්ක සෙල්ලම් කරන්න ඔයාලා හැමදාම එනවද? ඔය එන්නම් මල්ලි, අපි එන්නම්. මේ අහන්නකෝ, අපේ පුන්තිගේ මල්ලිගෙත් ඇකවුන්ට් එකක් තියෙනවා. ඒකේ ගොඩක් දේවල් තියෙනවා. මම ඒකෙන් එන මට ඔයාලගේ අර පීම් කෝඩ් කියන එක දෙන්නකෝ. ටොක්සි ටීම් කෝඩ්. කොපි කරන්න. කොහොමද ගන්නෙ කියන්නකෝ. ආ ඔයාලා මට මැසේජ් එකක් එවුණා. ඉන්න මම ඉතින් දන්නවා ඒක ගන්න පොඩ්ඩක් ඉන්න. ආ හරි හරි. ඒක කොහොමද අයියේ? ඉන්න මං ලියා ගන්න පොතක. ඉන්න මගේ පන්තියේ පොතක් තියෙන. ඒ නම්බර් එක ටච් කරගෙන යන්න. ආ හරි ටච් කළා. කොපි කියලා. කොපි කොපි ආ තියෙන හරි හරි. ඉන්න මම එන අනිත් එක අනේ කාවත් ගන්න එපා. හරි. හරි හරි. බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඇත්තටම එකෙන්ම රෙස්පෙක්ට් ගිෆ්ට් එකක් දුන්නා. ඇත්තටම ගයස් කොල්ලෝ ටික වැඳලා ඉල්ලන්න ඔක්කොම පුළුවන් කොල්ලෝ ටික මේක ෂෙයා කරපන්. මේ කෙල්ල නම් ඇත්තටම එකෙන්ම රෙස්පෙක්ට් මට හිතා ගන්න බැරුව ගියා. මෙච්චර කොල්ලෝ මං 2019 ඉඳලා ප්‍රෑන්ක් වීඩියෝස් කරනවා. ගිෆ්ට් එකක් දුන්නමයි දෙනවා දෙනවා කියලා කවුරු කිව්වත් දුන්නේ නෑ. මේ කෙල්ල විතරයි දුන්නේ. ගයස් කොල්ලෝ ටික අනිවාර්යයෙන්ම මේක ෂෙයා කරපල්ලා. ගයස්ගේ අනිත් ඇකවුන්ට් එකෙන් ගිහිල්ලා පෙන්නමු. ඔයාලගේ ඉල්ලීම පිණිස කොල්ලනේ ඒකට යන්නේ. බොට් ඇකවුන්ට් එකෙන් යන්නේ. ඕකේ බොට් ඇකවුන්ට් ඕකේ. හරි බං එල ඇත්තටම ගිෆ්ට් එකක් දුන්නා කියන්නේ කොල්ලනේ මං හිතන්නේ මං ප්‍රෑන්ක් කරන්න අරගෙන 2019 ඉඳලා මං හිතන්නේ දැන් 2025ත් වෙලා තියෙනවා කොල්ලනේ. පළවෙනි ගිෆ්ට් එක කෙල්ලෙක් හම්බුනේ ගයිස් කොල්ලෝ කොල්ලෝ ටික අනිවාර්යෙන් මෙයාලා පේන්න අනිවාර්යෙන් ෂෙයා කරලා දීපන් මේ වීඩියෝස් එක. බලමු ටීම් එකට කවුරුත් අරන් හිටියේ නැත්තම් හොඳයි කොල්ලනේ. අපි යමු ග්‍රුප් එකට. බොයිස් මයික් ඕෆ් එකේ තියෙන්නේ අපි පොඩ්ඩක් සද්ද වැඩි කරමු. කොහොමද මේ ගාෂ් 100k කියන්නේ? මා දන්න උන්ද දන්නේ නෑ. ඒ ගාෂ් මචං මේ පොඩ්ඩක් සෝලෝ මං අර තව යාළුවෙක් එනවා බං. මේ අර වී බැච් තිබ්බ එක නේද යූස් කරන්න? පොඩි නම්බර්. අම්මා දුර. කවුද වත්තේ? මුන් ඒ බවුට් එක වල්ලා දන්න සෙට් එක. අපි අත කරලා අත දානවා. ඔය YouTube එක. ඔව් දන්නවා. මල්ලි කොහොමද බලන්නේ? පොඩ්ඩක් පොඩ්ඩක් කතා කරලා. හැලෝ. අර මල්ලි නම් පවන යා පව් ගම්ප. අනේ මම ඇහෙන්නේ නැද්ද? ඇහෙන්නේ නැද්ද? ඇහෙන්නේ නැද්ද? අනේ ඇහෙන අර මල්ලි. ඇයි දැන් ඔයාලා කියලා ගාස් කියන YouTube කරන එක නක් දන්නවා කියලා? ඒ මල් තමා මේ. ඈ? ඉතින් ගයස් තමා. අකට අඳුරන්න බෑද? අම්බෝ අම්බෝ. පහව දන්න කට්ටියක්ද? අකට අඳුරන්න බෑ වුණේ ලොකුද මෙයා? YouTube කරන එක අර විල දාවන දින ඔයාලා ඉස්සරලා මැච් එකේ සිටින ඔක්කොම ස්ක්‍රීන් වීඩියෝ වුණා. ආ එහෙමද? මේ වීඩියෝ මල්ලිද? අම්බෝ අම්බෝ ඇත්තටම මේ සචි කෙනෙක් කෙනා ලිප්ට දුන්න එකෙන්ම රෙස්පෙක්ට් ඈ ලෙවල් 76 බොයිස් ඇන්ඩ් ගර්ල්ස් වලට අයිඩි එකක් බලා ගන්න පුළුවන් අක්කි බබා. ඇත්තටම ඒ කියන්නේ අලුතෙන් ගහන කෙනෙක්ට සලකපු විදිය ඇත්තටම එකෙන්ම රෙස්පෙක්ට්. ගොඩක් කට්ටිය ප්‍රෑන්ක් කරන්න බෑ. ප්‍රෑන්ක් කරලා මං නවත්තලා තිබ්බෙත් ප්‍රෑන්ක් කරන්න බෑ. ආපම කික් කරලා දානවා. කික් කරනවා කුණු හarpෙන් බයිනවා. ඒ දැන් අලුත් උන් ගහන්නේ ඒක ඒ අලුත් උන්ගේ හැටි බං. මාවත් අනක් කරලා තියෙනවා. මොකද්ද සචි? මොකක්ද සචිනේ? ඔව් සචි මොකද්ද? සචි. ඒ ලංකාවේ හැටි ප්‍රෑන්ක් කරලා මං ගොඩක් නවත්තලා තියෙන්නේ අන්න ඒකයි. ඔව්. මුකුත් කරන්න බෑ කික් කරනවා අපි කික් කරනවා ගෲප් එක. දැන් ඉන්න උන් දැන් නෑ ප්ලේ එක රිජෙක්ට් කරනවා. ඒ කියන්නේ ඇත්තටම රෑන්ක් තියා ඒ කියන්නේ සාමාන්‍යයෙන් මට දවසට මැසේජ් එන විදියට ඒ කියන්නේ ගොඩක් කට්ටිය කික් කරනවා පාචල් කරනවා. ඇත්තටම මේ ගේම් එක කනේ මන්ද. ඔයාලා ඒ අතින් ඇත්තටම සම්පතක් ඈ. ගිෆ්ට් එකකුත් දුන්නා ආදරේ. ඉන්න ඔයාලගේ ඔක්කොම රිග් දාලා තියෙන රිග් ගන්නම් මම ඔක්කොගෙම. ආ මගේ පුල් නේ. ඉන්න ඉන්න. ඇත්තටම එකෙන්ම රෙස්පෙක්ට් කියා ගන්න වචන එන්නේ නෑ. ගිෆ්ට් එකකුත්. හැලෝ. හැලෝ. හෙලෝ හෙලෝ. ඈ කතා කරන්න බැයිද? මොකද්ද උනේ කියලා හිතාගන්න බැරි අපිට. අම්මෝ. මරු මරු. ඉන්නකෝ මේකේ ඉන්න කට්ටිය අපි අයින් කරලා ඉන්න මං ගන්න. හෙටින් පස්සේ ඔයාලා තරු තමා. දැන් හරි. ඔන්න රික් ඔක්කොම දැම්මා මම දැන් ඕප් වෙනවා. ඇත්තම එකෙන්ම රෙස්පෙක්ට් කියාගෙන වචන එන්නේ නෑ. සෙට් එකටම ආදරෙයි ඈ. ලංකාවටම ආදර්ශයක් ඉතින්. ගේම් එක පැත්තෙන් නම්. තාමත් උංග බුංග වෙලා ඉන්නේ නේ. උංග බුංග ඉන්නේ තාම. හරි හරි ගොල්ලනේ. ඇත්තටම එකෙන්ම රෙස්පෙක්ට් ඈ මම ඕප් වෙනවා. ඔයාලා ඕන වෙලාව මාත් එක්ක සෙල්ලම් කරන්න මම ඔන්ලයින් එන වෙලාවක. හරි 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 ආදරේ. A few moments later. ඇත්තටම boys and girls මේ වීඩියෝස් එක හින්නම ආදර්ශයක්. මොකද ලංකාවේ කොල්ලෝ කෙල්ලෝ ගොඩක් කික් කරනවා අලුතෙන් ගහන්න එන කට්ටිය ටොප් අප් පොඩ්ඩක් කරලා තියෙන ටොප් අප් කරලා නැති කට්ටියව ගෲප් එකට නැත්තම් කික් කරනවා. ප්‍රෑන්ක් කරilla අමාරුව දන්නේ ප්‍රෑන්ක් කරන එක විතරයි boys and girls. ඒක නිසා කොල්ලනේ ප්‍රෑන්ක් එකක් කියලා හිතාගන්න නැතුව කොල්ලනේ ඔයාලගේ සැබෑ ජීවිතේට ගනිලා ඒ කියන්නේ අලුතෙන් සෙල්ලම් කරන එන කෙනෙක්ට කියලා දීපල්ලා කික් කරන්න යන්න එපා. ඇත්තටම මේ සචි කියන එක්කෙනා ඇත්තටම පට්ටම ආදර්ශයක්, පට්ටම ආදර්ශයක්. ගයිස් කොල්ලෝ කොල්ලෝ ටික අනිවාර්යයෙන්ම මේ වීඩියෝස් එක පුළුවන් තරම් ෂෙයා කරලා දෙන්න. TikTok එකේ වීඩියෝස් දාන කට්ටිය TikTok එක පැත්තේ දාන්න, SB එක පැත්තේ දාන්න, SB එක පැත්තේ දාන්න, ඔයාලා හතර වටේ දාන්න ගයිස්. ඒ කිසි බාධාවක් නෑ. හරි බං එල. පුළුවන් කොල්ලෝ කොල්ලෝ ටික අනිවාර්යෙන් ෂෙයා කරලා දෙන්න. WhatsApp status දාන්න. හරි බං එල. උඹලා මේ ගොඩක් කට්ටිය අහන අනේ අයියේ ඇකවුන්ට් එකක් ගන්න කවුරුත් නැද්ද කියලා. ඇකවුන්ට් එක ගන්න කවුරුත් නැද්ද? ඌ ඉන්නේ හතර වටේ කියලා. හරි බං එල. පේමන්ට් එක කරොත් ගයිස් ඇකවුන්ට් එක හොයලා දෙනවා එච්චරයි. එතන එහා කතා කරන්න එපා. ගයිස් ඒ පේමන්ට් එක කරොත් විතරයි ඇකවුන්ට් එක හොයලා දෙන්නේ. හරි බං එල. ඔන්න වීඩියෝස් එක අවසන් කරන්නත් කලින් කොල්ලනේ කියනවා ඔයාලා හිනා වෙලා යන්න එපා. ප්‍රැන්ක් වීඩියෝස් බලන්න ආසයි නේ. බඩ අල්ලන් හිනා වෙන්න ආසයි නේ. නහය අල්ලන් නෙමෙයි හිනා වෙන්න බඩ අල්ලන් හරි කොහේ හරි හිනා වෙන්න. ඔය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා 100 කියන තව චුට්ටයි හූ තියෙන්නේ හූ චුට්ටයි තියෙන්නේ. අනේ අනේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඔය ගෙදර අම්මයි ෆෝන් එකෙන් සබ්ස්ක්‍රයිබ් කරපන්. අම්මා මුකුත් කියන්නේ නෑ. අර එහා ගෙදර ආච්චි අම්මගේ නැන්දා දුව ඉන්නේ. ඒකෙනුත් සබ්ස්ක්‍රයිබ් කරන්න. ගෑස් මුකුත් කියන්නේ නෑ. හරි බං එල අනිවාර්යෙන් හතර වටේ තියෙන ෆෝන් වලින් සබ්ස්ක්‍රයිබ් කරලා දෙන්න. ගෑස් එකට සබ්ස්ක්‍රයිබ් දෙන්න ඉක්මනට 100 කියන්න. ප්‍රැන්ක් වීඩියෝස් බලන්න ඕන. ඔයත් අනිවාර්යෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අල්ලපු ගෙදර ඒගොල්ලන් කරලා වැඩක් නෑ. ඔයත් අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරගන්න චැනල් එක. ඒ වගේම වීඩියෝස් එක හොඳයි නම් වීඩියෝස් එක ලයික් එකක් දාන්න. එහෙනම් බොයිස් අදට ගයිස් අය ගිහින් එන්නද? ගිහින් එන්න කලින් අවසන් කරන්න කලින් කියන්නේ. දැන් ID එක ටොප් අප් කරගන්න ඕන ඔන්න දැන් ඩයමන්ඩ් ප්ලස් එක. සල්ලි දාලා තියෙන දෙකක් ඇතුළත ඔයාලගේ ID එකට මේ ඉවෙන්ට් ඔක්කොම කවර් කරගන්න හැකියාවක් තියෙනවා. කැෂ් එක මැසේජ් එකක් දැම්ම ලංකාවේ අඩු මුදලෙන් ටොප් අප් කරන්න හැකියාවක් තියෙනවා. ස්පීඩ් ඕකේ. ස්පීඩ් කියන කොල්ලනේ ස්පීඩ් කියන එක අකුරු ස්පීඩ් අකුරු තුනයිනේ. ඒ කැෂ් ස්පීඩ් කියන අකුරු දෙකෙන් දෙන්නේ. අකුරු දෙකෙන් විනාඩි දෙකෙන් දෙන කොල්ලනේ ඔයාලගේ ID එකට ඕනම ටොප් අප් එකක් ලක්ෂයක ටොප් අප් එකක් වුණත් කොල්ලනේ තප්පර ගණනක් ඇතුළත ඔයාලට දාන්න පුළුවන්. ඒ විශේෂයෙන් මතක තියාගන්න. එහෙනම් බොයිස් හද්ද ගයිස් එක ගිහින් එන්නම්. එන්නම් ඉක්මනින්ම අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝස් එක ෂෙයා කරලා මේක ලොකු ආදර්ශයක් ගන්න පුළුවන් වීඩියෝස් එකක්. පුළුවන් කොල්ල කොල්ල අනිවාර්යෙන් ෂෙයා කරපන්. එහෙනම් බොයිස් හදට ගයිස් එක ගිහින් එන හැමෝම පරිස්සමෙන් බුස්සන ජිස්පිට සෙට් එකටම..